අමිහිරි අත්දැකීම් ගොඩක් ඇති. ඇත්ත. ඊයේ රිසල්ට් ආපු වෙලාවෙ ඉඳන් තාම හරියට අම්මගේ තාත්තගේ මූණ බලපු නැති උන්ගේ. ජීවිතේ එනවා සමහරක් දැන් මේ ඔහේ නිකන් පාඩුවේ ඉන්නකොට මොකෙක් කරවිල්ල හයියෙන් කනට ගහලා යනවා වගේ. ෆස්ට් අයි එකේ F2යි S1යි සෙකන්ඩ් අයි එකේ A2යි B1යි ගත්තා. මේක මම ගැරන්ට් කරලා කියනවා. දැනට ෆේල් එකෙකුට මේ වෙනකන් මුකුත් වැඩ නොකරපු ෆේල් එකෙකුට තමන්ගේ රිසල්ට් එක B1කට හදන්න ඉතුරු දවස් 80 ගන්න ඇති. කොහොම හරි මොකක් රිසල්ට් එකක් ඇවිල්ලා ඇති. ඊට අදාළව ඕගොල්ලෝ කල්පනා කරලා බලන්න මේ ඒ ඔයාගේ රිසල්ට් එකද කියලා. ඔයාගේ රිසල්ට් එක තමයි මම කියන්නේ මේ ඒ විදිහටද ඔයාව අර්ථ දැක්වෙන්න ඕනේ කියලා. ඒක සාධාරණයිද කියලා. ඒ කියන්නේ ඔයා විසින් ඔයාට සාධාරණයක් කරගෙන තියෙනවද කියන එක මම කියන්නේ. දැන් මෙහෙමනේ. ඕගොල්ලන්ට තියෙනවනේ යම් වැඩ කරන්න කැපැසිටි එකක්, පොටෙන්ෂල් එකක්, විභවයක්. ඒ උපරිම පොටෙන්ෂල් එක එතන තියෙනවද කියන එක. හරිද? ඒ උපරිම ඔයාට දෙන්න පුළුවන් බර ඔයාට උපරිම වශයෙන් A level වලට කියලා කරන්න පුළුවන් පාර්ට් එක කරාට පස්සේ ආපු රිසල්ට් එකක්ද ඒ ඇවිල්ලා තියෙන්නේ කියලා මුලින්ම කල්පනා කරලා බලන්න. ඔය ඔයාගේ උපරිමේද නැත්තම් නැද්ද? ඔය දෙක එකක් නෙවෙන්න. ඒක ඔයාගේ උපරිමේ නෙවෙයි නම් සාමාන්‍යයෙන් මම නම් කියන්නේ මේ එතනින් ඔයාව මැනෙන්න ඉඩ තියන්න එපා. ඒක මත මින් ඉස්සරහට අවුරුදු ගානකට ඔයාව අර්ථ දැක්වෙන්න ඉඩ තියන්න එපා. හරි. ඒක නිසා ඔයාට භුක්ති විඳින්න වෙන මේ මහා අමාරු අවුල් අමිහිරි අත්දැකීම් ගොඩක් ඇති. ඇත්ත. ඊයේ රිසල්ට් ආපු වෙලාවෙ ඉඳන් තාම හරියට අම්මගේ තාත්තගේ මූණ බලපු නැති උන් ඇති. බලන්න බැරි උන් ඇති. සමහර ගෙවල් වල බයිනවා ඇති, සමහරක් ගෙවල් වල මුකුත් වචනයක්වත් නැතුව ඉතින් බැන්න නම් හොඳයි කියන වැටි එහෙම උන්ට. ඒ කියන්නේ එහෙම හිතෙනවා ඇති. හරිද? ඒ කියන්නේ බැන්න නම් අඩු ගන්න එකක් කියන. මේ මොනවා හිතාගෙන ඉන්නවද කියලාවත් හිතා ගන්න බැරි විදිහට මේ රියැක්ට් කරන අවස්ථා ගෙවල් වලින් සමහරට මේ. සමහරට බනීම කියලා හිතන් ඉඳලා දැන් බයින් නැතුව ඒක රිසල්ට් එන්න තියෙනකම් බැනලා ඊ හවසේ නම් බයින් නැතුව. එහෙම උන්ටත් අවුල්. ඒ කියන්නේ මෙච්චර කල් හිටපු විදිහින් ඉන්නව නම් එකක්. එහෙමදී මොම කරත් මේ කොළ පාරයි. විවිධ විදිවලට මේ ඒක විනදරා ගනිමින් ඇති. හැබැයි මේ වෙලාවේ මම කතා කරන්න නිසා ඕගොල්ලෝ උනත් හිතන්න ඕනේ මේ පාර්ට් එක ගැන නෙවෙයි. ඒක අපිට දැන් කොහොමත් මෙච්චර කල් කරපු දේවල් හින්දා හම්බෙච්ච එකනේ. අර අපි කියන්නේ මේ ඕගොල්ලෝ කරපු පවුනේ. ඕගොල්ලෝ කරපු පව් ටික වෙන මිනිස්සෙක් ඇවිල්ලා ගෙවලා දෙන්නේ නැහැ. ඒ පව් ගෙවන්න ඕනේ ඕගොල්ලෝ. ඒ නිසා මේ මොහොතේ ඕගොල්ලෝ භුක්ති විඳිමින් ඉන්න මොකක් හෝ తত্ত্বය ඒක ඕගොල්ලන්ට උරුමයි. ඒක විඳ ගන්න. ඒක විඳ දරා ගන්න වෙනවා. ඒක මම කියන්නේ ගේමේ විඳ දරා ගන්න. හරිද? ඔව් හරි මම වැඩ කරේ නැහැ. ඒ නිසා මට දැන් මේක විඳවන්න වෙලා තියෙනවා. හරි මං විඳවන්නම්. අවුලක් නැහැ. ඕගොල්ලොන්ගේ වැරදි ඒව මේ තම තමන්ගේ වැරදි තම තමන් ඒව විඳවන්න ඕන. හරිද? ඒක අපේ පාර්ට් එකක්. ඒක ඕගොල්ලන්ගේ පාර්ට් එකක්. වැදගත් දේ ફોකස් කරන්න ඕන දේ වැඩිපුර හිතන්න ඕන දේ ඒක නෙවෙයි. හිතන්න ඕන දේ තමයි කොහොමද ඕක වෙනස් කරන්නේ සහ උතරින් නවතිනවද කියන්නේ. ඒ කියන්නේ මිනිස්සුන්ට එහෙම මේ ඕගොල්ලන්ගේ වයසත් එක්ක වැරදුනා කියලා කියන්න වයසක් ඕගොල්ලන්ට නැහැ. සිද්ධ වෙන ඕන දෙයක් හදාගන්න පුළුවන් වයසක ඕගොල්ලෝ ඉන්නේ. හරි. ඔය මොකක් හරි දැන් ආපු රිසල්ට් එක මත ඔතනින් ඔයා නැවතුනොත් හරිද? මේක හරියන්නේ නැහැ. කියන්නේ සමහර මෙච්චර කල් වැඩ කරගෙන ආපු ළමයි ඉන්නවා මේ මට බෑ මේක කරන්න කියලා රිසල්ට් ආවට පස්සේ කතා කරනවා. එහෙම වුණා. ඒ මත ඔයාව එතනින් ඉස්සරහට දිගටම මැනෙන්න දෙනවද නැද්ද කියන වා තීරණය කරන්න. ඒ කියන්නේ මේ පාර ආපු රිසල්ට් එක මත ඒ ඔයා නම් හරි කමන්නේ. එහෙම වුණොත් අතහැරලා දාන්න. හැබැයි ඔයා විශ්වාස කරනවා නම් නෑ එතන ඔයාට දෙන්න පුළුවන් උපරිම මහන්සිය දීලා නෑ. ඔයාට ඊට වඩා දෙයක් කරන්න පුළුවන්. ඔයා ඊට වඩා දෙයක් කරන්න පුළුවන්කමක් තියාගෙන මොකක් හරි හේතුවක් නිසා වැඩ කරපු නැති නිසා හරි මොනවා හරි අඩුපාඩු Taman ගෙතින් වෙච්ච නිසා නම් ඒ තත්ත්වයටපත් උනේ. එහෙනම් එතනින් නවතින්න එපා. ඒක පට්ටවුල් එහෙම නවතිනවා. එහෙම නවතිනවා කියන්නේ ඔයා එතනින් ඉස්සරහට දිගටම ඔයා මේකෙන් මැනෙනවනේ. ඒ ඔයා වෙනවන්නේ. හරි. ඒ පරණ කෙනෙක්. හරි.
ඒ කියන්නේ ඔය වයසේ මිනිස්සෙකුට එක අවුරුද්දක් තුල මාර විදිහට වෙනස් වෙන්න පුළුවන්. කියන අපිට අර මේ ඔතන එක තැනක ඉන්නකොට හිතෙනවට වඩා මිනිසුන්ට එහෙම ඒවා එනවා. ජීවිතේ එනවා සමහරක් දැන් මේ ඔහේ නිකන් පාඩුවේ ඉන්නකොට මොකෙක් කරවිල්ල හයියෙන් කනට ගහලා යනවා වගේ එකක් ටික. නිකන් මේ මොකුත් නැතුව පාඩුවේ ඉන්නකොට මේ දන්නේ නැති මිනිස්සෙක් කියලා කනට පාරක් ගහවන එක එකපාර කොහෙද මම මේ ඉන්නේ මොකද්ද මට මේ උනේ වගේ නිකන් මට පිට හැරලා බලන්න වෙන තත්ත්වයේ දේවල් මිනිස්සුන්ට වෙනවා. ඔය රිසර්ච් අවුල් වෙනවා කියන්නේ ගොඩක් වෙලාවට මේ ළමයිකට ඒ වගේ එකක්. ඒ කියන්නේ මේ ළමයා හිතාගෙන ඉන්න මොකක් හරි කියන්නේ ඇයි ගිය අවුරුද්දේ වැඩ කරේ නැත්තේ කියලා දැන් හිතේ උන්ගත්. කියන්නේ මම වෙන මොකුත් කරෙත් නැහනේ අපරාධනේ වැඩ කරන්න තිබ්බනේ. ඇයි කරේ නැත්තේ වගේ හිතේ උන්ගත්. ඒ කියන්නේ අර නිකන් හිරි වැටලා වගේ ඉඳලා තියෙන්නේ මෙච්චර කාලෙ. නිර්වින්දනයේ වෙලා ඉඳලා තියෙන්නේ. දැන් තමයි එකපාර මේ ඕනේ ඇත්තට මෙහෙම බෑනේ. මට ඉතින් වැඩ කරන්න තිබ්බනේ කලින්. ඒ උයි ටික හිතෙන්න ගන්න. හරි. ඒ උයි ටික හිතනකොට සමහරක් කෝ සමට ඒ කණේ පාරට වැටිලාම යනවා නැතිම වෙලා යනවා. සමහරක් කෝ ඒ කණේ පාරෙන් පස්සේ ආයේ කල්පනා කරලා මේ මොකද්ද කරන්න පුළුවන් දැන් මේකට කියලා සම්පූර්ණ ටර්නින් පොයින්ට් එකක් එතනින් ගන්නවා. මම කියන්නේ මේ ටර්නින් පොයින්ට් එක ගන්න මම ඊයේ මේ يعني රිසල්ට්ස් හොඳ රිසල්ට්ස් කියනවා නම් එහෙම කියන්න ගොඩාක් තියෙනවා. ඔයාලට මේ වෙලාවේ ඒක වැදගත් නැහැනේ. මම ඊයේ මේ ඔයගොල්ලන්ගේ ටෙලිග්‍රෑම් channel එකටත් එක රිසල්ට් එකයි දැම්මේ මේ. ඒක තමයි ඇත්තටම මේ වගේ රිසල්ට්ස් තමයි මට වටින්නේ. ෆස්ට් අයි එකේ F2යි S1යි සෙකන්ඩ් අයි එකේ A2යි B1යි ගත්තා ළමයි. එතකොට මේ ඒ අපේ කෑගල්ල ඉන්ස්ට්‍රක්ටින් ඉන්න ළමයා මේ ඔන්ලයින් ළමයි දන්න නැති ඔෂාන් කෑගල්ල ඉන්ස්ට්‍රක්ටින් ඉන්නේ යා මේ F2යි S1ක් A2යි B1ක් මං කියන්නේ දැන් කෙනෙක් හිතා එහෙනම් පට්ට මීටරයක් වෙන්නද කියලා. ඉතින් පට්ට මීටරයක් නම් ෆස්ට් අයි එකේ S3ක් හරි දානවනේ. C3ක් හරි දානවනේ. ඔය කියන පට්ට මීටරයක් නම් මාසෙන් පුළුවන් S3ක් C3ක් කරගන්න කොච්චර වැඩ නොකර හිටියා. එහෙම නෙවෙයිනේ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක එහෙම ටික ලොකු ප්‍රොසෙස් එකක්. ඒක එහෙම සරල කරන්න බැරි මහා ලොකු අදිෂ්ඨානයක් එක්ක එන මානසික සමබරතාවයක් හිතන්නකො නිකන් ෆස්ට් අයි එක F2කුයි S1 දැන් මෙතන ඉන්න බහුතරට එච්චරවුල නැහනේ. F2කුයි S1කුයි ඉඳන් ගෙවල් වලට මූණ දීලා පන්ති ගිහිල්ලා ඊළඟ පාරකට වැඩ කරනවා කියන්නේ කොච්චර අමාරුවක්ද කියන්නේ. ඕගොල්ලෝ හිතනවා දූ වැඩ කරන්න ඇත්ති මේ පාර C3ක් විතර දානවා කියලා හිතලා කනාවට A2යි B1ක් එන්නද කියලා. එහෙම නැහැ. අපි හිතනවටතර ටිකක් අඩු රිසල්ට් එකක් සාමාන්‍යයෙන් එන්නේ. ඒතර ඔය ළමයි අනිවාර්යෙන් ඒ තුනකට කියලා නැහි කියන වැඩ කරපුවා. හරි එහෙම ගිහලා තමයි ඒ 2යි B1කට ඇවිල්ලා තියෙන්නේ. ඒතර උට පුළුවන් වෙලා තියෙනවා ෆස්ට් අයි එකේ F2ක් දෙකක් ෆේල් වෙලා එකක් S1ක් යන්තම් අරගෙන. මේ කීයටවත් මේ එළියට කියන්න පුළුවන් රිසල්ට් එකක් නෙමෙයි. මෙතන බහුතරයක් සබ්ජෙක්ට් එහෙම දෙකක් ෆේල් වෙන්නේ නැහැ. ඔන්ලයින් ළමයි බහුතරයක් එහෙම උන්නේ නැහැ. ඒත් උට පුළුවන් වුණා නම් ඒක කරන්න බෑ. ඇයි ඕගොල්ලෝ එහෙම පුළුවන් කියලා හිතන්නේ? එහෙම අයිතියක් නැහැ. පටන් ගත්ත ගමන් අතහැරලා දාන්න එහෙම කිසිම අයිතියක් නැහැ. එහෙම කරන මිනිස්සු ඉන්නවා. ඒ කවුරුත් මේ අසාමාන්‍ය මිනිස්සු නෙවෙයි. මම වෙලාවක මේ පුළුවන් වුණොත් අද මීටින් එක හරි නැත්නම් වෙන ඉස්සරහට ගෙනන මීටින් එක හරි කතා කරවන්න. ඔසාන් වගේ නම් මරු. ඒ කියන්නේ මේ මම ওই රිසල්ට් ගැන කියන්නේ මේ ලොකු රෑන්ක් නැතුව එහෙම නෙමෙයි හරිද? ඒ ටික ඔක්කොම මම ඕන්නම් දාන්නයි කියන්නේ. කම්පහ දෙක ඉන්නවා කළුතර දෙක කොළඹ 3 කොළඹ 4 ඊට පස්සේ ගාල්ලේ 4 පුත්තලමේ 4 අනුරාධපුරයේ 5 කොළඹ 5 බස් එකක් වගේ මට මතක මාතලේ 5 මාතර 6 තව කොහේ හරි 6ක් හිටියා මාතරයි තව මොකක් හරි කොළඹ 6 ඒ මරු ඒ කියන්නේ කොළඹ 3 මෙච්ච කොළඹ 3යි 4යි මැත්ස් වලින් ඒ කොළඹ 3 කියන්නේ ලංකාවේ 10 4 කියන්නේ ලංකාවේ 11 කොළඹ 5 6 බයෝ වලින් කොළඹ 5 කියන්නේ ලංකාවේ 11 6 කියන්නේ 12 එක ළඟ ළමයි වැටෙන්නේ කොපි කරලා දාන්න. එහෙම නෑ හොඳට වැඩ කරගෙන ආපු ළමයි ෆස්ට් අයි ළමයි. මේ තම රිසල්ට්ස් අනිත් එකතු වෙනකම් තාම 700 ගානකක විතරයි රිසල්ට්ස් එකතු වෙලා තියෙන්නේ. දැනට 300කට වඩා ඒ තියෙනවා. يعني මේ මට මගේ රිසල්ට්ස් හොඳයි හරිද? මගේ රිසල්ට්ස් සම්බන්ධව මට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මම ඒ ටික උඹලට කියලා වැඩක් නැහැ නේ. උඹලට මේ වෙලාවේ උන්නේ මේ අන්තිම වෙලාවේ හරි මේක වෙනස් කරපු උන්නේ. හරි. ඒතකොට මම ඒ නිසා ඒ කතන්දරේ ફોකස් කරා. එහෙම කරනවා නම් කරන්න පුළුවන්. සහ එහෙම කරපු අය අස්පනා පිට පේන්න ඉන්නවා. සහ ඒ කිසිම කෙනෙක් මේ අමුතු සුපර් පවර්ස් තියෙන හෙන මේ අමුතු ජාතියකේ නෙමෙයි. ඕගොල්ලෝ වගේම සාමාන්‍ය ළමයි. හැබැයි ෆස්ට් අයි එකේ හොඳටම ඇනගෙන තියෙනවා. සාමාන්‍යයෙන් එහෙම සබ්ජෙක්ට් එක ෆේල් වෙනවා කියන්නේ ලීසි වැඩක් නෙමෙයි. ඒක හරි අමාරු වැඩක්. ඒ කියන්නේ අවුරුදු දෙකමාරක් විතර ඉඳලා එකක් ෆේල් වෙනවා කියන්නේ.
වෙන බරපතල මට්ටමේ අඩුපාඩු කරගන්න ඇති පළවෙනි පාර වැඩ කරන ක්‍රියාවලිය ඇති. හැබැයි ඊළඟ පාර වෙද්දී ඒක මේ මහා විස්මිත විදිහට වෙනස් කරලා තියෙනවා. ඉතින් එහෙම කරනවා නම් කරන්න පුළුවන්. පළවෙනි දේ මේ වෙලාවේ වෙන්න ඕනේ මානසික සම්වරතාවය. කියන්නේ මෙන්ටලිටි එක පැත්තෙන් මානසිකව ස්ථාවර වෙන්න. හරිද? රිසල්ට් එක අවුල් වුණ එකට ඒක වත් එක්ක අවුලක් ගන්න කමක් නැහැ. රිසල්ට් එක අවුල් වුණ එකට වත් එක්ක පොඩි අවුලක් එන්න ඕනේ අනිත් පැත්තට. ඒ කියන්නේ වාගේ වැරදි ඇතිනේ අනිවාර්යයෙන්. නිකම්ම හොඳටම ඔක්කොම දේවල් කළා රිසල්ට් එක අවුල් වුණා වෙන්න බෑනේ. ඒ කියන්නේ වා ඔක්කොම වැඩ හරියට කරා එහෙම වෙන්න අමාරුයිනේ. වාගේ අඩුපාඩු ගොඩක් ඇතිනේ මේ හදාගත්ත යුතුව තිබුණ දේවල් ඒ වෙද්දි හරියට. දැන් ওই ටික තේරෙනවනේ. පොඩි ළමයි නෙවෙයි එකින් එකට කියන්න ඕනේ. Tamanට වැරදිච්ච තැන් ටික ඇනලයිස් කරලා ගමු. හරිද? අරගෙන ඒවා එකින් එක හදාගෙන යන්න. ඔය ඊළඟට ඕගොල්ලන් ඉතුරුලා තියෙන දවස් 85 මම ගැරන්ට් කරලා කියනවා F1 ක ඉන්න ළමයෙකුට B1 කට යන්න හොඳටම ඇති කියලා. ඒ කියන්නේ F1 ක ඉන්න ළමයෙකුට සතියකට කෙමිස්ට්‍රි සබ්ජෙක්ට් එකට පැය 15ත් 20ත් අතර තනියෙන් වැඩ කරන්න වෙලාව වෙන් කරන්න පුළුවන් නම් මයි කොන්දේසිය. සතියකට දවසකට පැය 15ක් කියලා නෙවෙයි කියන්නේ. කෙමිස්ට්‍රි වලට සතියකට පැය 15ත් 20ත් අතර ප්‍රමාණයක් තනියෙන් වැඩ කරන්න. ඒ කියන්නේ පන්ති වේලාව ඇතුළත් නැතුව වැඩ කරන්න ඔයාට දෙන්න පුළුවන් නම් සහ ඒ පැය 15 හරි කළ යුතු දේවල්. කියන්නේ අපිට කාලය සීමා සහිත නිසා කරන්න ඕන දේවල් සහ කරන්න ඕන නැති දේවල් ගැන මාර පරිස්සම් වෙන්න ඕන. දවසක්ම අරගෙන වැඩක් වෙන්නේ නැති දෙයක් කරලා හරියන්නේ නැහැ. ඒකට අවශ්‍ය මඟ පෙන්වීම අපේ පැත්තෙන් අපි දෙන්න මොනවද කරන්න ඕනේ කියලා. හරි. එතකොට මේ ඒ කතන්දරේ යන ගමන් ඔයා ලෑස්ති නම් මොන ප්‍රශ්නාවක් මුලින්ම හිත හදාගන්න මේ ඊළඟ මාස තුන ජීවිතේ අමාරුම මාස තුන වෙයි බොහෝ විට. අමාරුම මාස තුන වෙයි. දවස් 85 වෙයි. හරි. ඒකට ලෑස්ති වෙන්න හිත හදාගන්න. ඒ වෙන උපරිම නරකිට ලෑස්ති වෙන්න. හරි. ගුටි කකා හරි වැඩ කරන්න ලෑස්ති. බාහිර පරිසරේ කොයි විදියට සලකයි ඒව අදාළ නැහැ. එකට හිටපෙමු වෙනස් වෙන හැටි දැන් ඊළඟට ඉන්නේ ඒක. ඒ කියන්නේ හොඳ රිසල්ට්ස් සහ හොඳ රිසල්ට්ස් ගන්න බැරි වුන් කියන එක කැඩෙන තැන දැන්. ස්ටේටස් එහෙම බලන්න දී අමුතුම જાතිවල ඒවා ඕගොල්ලන්ට තාම දාන්න හිතන්නවත් බැරි જાතිවල ස්ටේටස් ටිකක් බලාගෙන ඉන්න වෙයි. හරි. ඊව බලාගෙන ඉන්න. ඌට වඩා උපරිම නරක දේ බලාපොරොත්තු වෙන්න. හරි. ඉතින් මේ මිනිස්සු වැඩ කරපු හින්දානේ මේ මිනිස්සු හොඳ රිසල්ට්ස් අරන් තියෙන්නේ. උන්ට බැනලා වැඩක් නැහැ. ඔයාට කරගන්න බැරි වෙච්ච එක. ඉතින් ඒව බලන්න බලලා මේ හොඳයි ඉතින්. ඔයා ඒ තැනට යන්න වැඩ කරන්න. හරි. ඒ නිසා මුලින්ම මේ එක හිතින් උපරිම නරක දෙයකට ලෑස්ති වෙන්න. ඊට වඩා වෙන්න බැරි තරම් නරක දෙයක් හිතාගෙන හිත හදාගන්න ඒක වුණත් කරනවා. වෙන්න පුළුවන් නරකම දේ වුණත් කොහොම හරි උපරිමයට මහන්සිලා ඊළඟ පාර ගිහිල්ලා විභාගෙට ලියලා මේක ඉවරක් කරනවා. මේක හරි ගස්සනවා. හරිද? ඕගොල්ලන්ට එහෙම මේ ස්ථිරව වැරදුනා කියන්න වයසක් නැහැ. හදාගන්නව නම් හදාගන්න පුළුවන්. එහෙම හදාගන්නවා කියලා හිතාගන්න මොනවා වුණා. මොකද අර තැනින් ඔයාගේ මේ චැප්ටර් එක ඉවර කරන්න දෙන්න එපා. 12 වසර 13 වසරකම් ඉස්කෝලේ ගියපු එකේ අවසාන ප්‍රතිඵලයේ C2කින් වගේ ඉවර කරන්න දෙන්න එපා. ඒක ඊට එහා අරන් ගිහිල්ලා නවත්තන්න. අර අතරින් නැවතුනොත් ඒක ඔයාලක පිළිගත්ත වෙනවා. ඔව් මං එච්චරයි මට පුළුවන් කිව්වා වෙනවා. උඹලට ඊට වඩා පුළුවන් ඔය ගොඩක් කෙව් O level වල ඒ 7 8 9 දාපු ළමයිනේ නැද්ද? එහෙම මේ A level වල කෙලවගෙන තිබ්බ. ඒ කියන්නේ උඹලා බැරිය උන් නෙවෙයිනේ. උඹලා කොහේ හරි විනාශ වෙලානේ. වරද්දගෙන ප්‍රශ්නයක් නෙවෙලා ඊව හදාගන්න. ඉතින් වරදින්න පුළුවන් මිනිස්සුන්ට. ඒක අර පරදින තැනට මේව කරගන්න එපා. එහෙම වෙන්නේ වා ඒක එතනින් එච්චර තමයි ආයෙ කරන්න දෙයක් නැහැ කියලා බෑ. ඒ නිසා මයින්ඩ් සෙට් එක හදාගන්න. පරිම නරක දේවල් වුණත් ඒකට ෆේස් කරන්න ලෑස්ති පිට ඉන්න. එතකොට ඊට පස්සේ එන ප්‍රශ්නේ ඉතින් වැඩක් නැහැ. එනේ කොටින්ම ගෙදරින් එළියට දාලා පාරේ ඉඳන් වැඩ කරන්න කිව්වොත් ඒත් පුළුවන් ගන්නට හිත හදාගන්න. ඊටුකොට යන මාස 3 ඇතුලේ මොන ප්‍රශ්නාවක් ඉතින් ඔයා හිතපු එක තරම් නරක වෙන්න බෑ. ඔයා හිතලා තියෙන වෙන්න පුළුවන් නරකම දේවල් ටික ඒත් වැඩ කරන සීන් එක වයි. එහෙම මයින්ඩ් සෙට් එක හදාගන්න. මේ ටිකේ බයිනවා නම් බයින්ඩ කියන්න ගහනවා නම් ගහන්න කියන්න හින්ට් ගහනවා නම් හින්ට් ඕන එකක් කරගන්න කියන්නේ. නෑ දෑයන්ට යාළුවන්ට ඕන එකක් කරගන්න කියන්නේ. සමහරවිට ඉස්කෝලවල ගුරුවරුන්ගෙන් ඔය වගේ වහන්න. හරි මේක ගුරුවරයෙක් එහෙම කරන්න හොඳ නෑ. නමුත් ගුරුවරු කියන එකේ නෙමෙයි ඕනම වෘත්තියක එහෙම හොඳ මිනිස්සු නරක මිනිස්සු ඉන්නවනේ. ඒක ડોක්ටර්ද ඉංජිනේර්ද ගුරුවරයෙක්ද පොලිස් කාරයෙක්ද එහෙම අදාළ නෑනේ. කාට වුණත් එහෙම ඕන ෆීල්ඩ් එකක හොඳ නරක මිනිස්සු ඉන්නවා. ඒ නිසා මට ගුරුවරුන්ගෙන් අහගන්න වීම අමුතු සෞතු කතා. කමන්නේ ෆේස් කරන්න. ඕන එකක් ඕන එකකින් එන්න ගියා. හරි. මොකක් ආවත් මේ වෙලාවේ පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ ඔය තියෙන තරහ, කේන්තිය, දුක අන්න ඒ දේවල් ටික වැඩ කරන්න හරව ගන්න. හරි. ඒක මේ වාට කරන්න ඕන පාත් එක හයිය කරගන්න. කියන්නේ මේකේ වැඩ ටික කරන් යන්න හයියක් කරගන්න ඒ ටික.
එහෙම කරලා වැඩි ටික පටන් අරන් යන්න. මෙතන ඇති මේ තුනම ෆේල් වෙච්ච උනුත් ඇති කනිෂ්ඨ. හරි. එතන එන කියන්නේ මම හිතන්නේ සමහර ගොඩක් ළමයින්ට ජීවිතේ පළවෙනි වතාවට පෙරදුනා කියලා දැනෙන තැනක් මේක. කියන්නේ මොකද්ද මම මෙච්චර කල් කරේ වගේ කියලා ආපහු හැරලා කල්පනා කරන්න වෙන තැනක්. එහෙම ඉන්නවා. ඒක හැම අවුරුද්දකම එහෙම පිරිසක් හැදෙනවා. සහ මේ පිරිසෙන් කොටසක් ජීවිතේ දිගටම එහෙම්මම තියා ගන්නවා. තව පිරිසෙන් ඒකෙන් තවත් කොටසක් නෑ මේක මෙහෙම වෙන්න දීලා හරියන්නේ නෑ. ඔය මම නෙවෙයි, ඔය වැරදුන මම හරියට කරලා පෙන්නන්නම් කියලා එක වෙනස් කරනවා. ඉතින් මං කියන්නේ දෙකෙන් එකක් තෝරගන්න. මොකද්ද කියන්නේ බලන්න. හරි, මම ඔච්චරයි. මට ඔයිට එහා කරන්න බෑ. ඒක නම් ඔයාලා එහෙම ඉන්න. හැබැයි නෑ මම නෙවෙයි, මට ඔයිට එහා දෙයක් කරන්න පුළුවන්. මම හරියට එතන මගේ උපරිම පර්ෆෝමන්ස් එක නෙවෙයි ඔය තියෙන්නේ. ඔය පරණ වැරදුණු මම නම් ඉන්නේ. උට එහෙම දිගටම ඉන්න දෙන්න එපා. ඔය වෙනස් කරන්න. හරි. ඕගොල්ලන්ට තියෙන ඩිසිෂන් එකක් ගන්න. ඊට පස්සේ මේක ප්‍රොසෙස් එකක්. මේකේ වැඩ කරගෙන යන්න තියෙන්නේ. එක එක බහුභූත වලට නවතින්න නැතුව අකණ්ඩව වැඩේ කරගෙන ගියා නම් ඕගොල්ලන්ට මම කිව්වේ මම ගැරන්ට් කරන රිසල්ට්ස් වෙනස මේක අනිවාර්යෙන් පුළුවන් කියලා කියන එක. දැනට ෆේල් එකෙකුට මේ වෙනකන් මුකුත් වැඩ නොකරපු ෆේල් එකෙකුට ඔයා 2022 A level විභාගේ ෆේල් කියන්නේ අද වෙද්දී ඔයා ඉන්නේ ෆේල් මට්ටමක කියන එක නෙමෙයි. ඔයා මුල ඉඳන් වැඩ කරගෙන ආව නම් මේ වෙද්දී අඩු ගානේ S100ක් හරි ඇති. මම කියන්නේ මේක මම ගැරන්ට් කරලා කියනවා. දැනට ෆේල් ළමයෙකුට දැනට ෆේල් මට්ටමේ ඉන්න ළමයෙකුට මං කියන්නේ. ඉස්සර ෆේල් වෙලා වැඩ කරගෙන ආපු එකෙකුට නෙමෙයි, දැනට ෆේල් වෙලා මුකුත් නොකරපු එකෙකුට තමන්ගේ රිසල්ට් එක B එකකට හදන්න ඉතුරු දවස් 80 ගන්න ඇති. හැබැයි සතියකට පැය 15-24 ප්‍රමාණයක් කෙමිස්ට්‍රි වලට තනියෙන් වැඩ කරන්න දෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක බැරි දෙයක් නෙමෙයි. සතියකට පැය 168ක් තියෙනවා. ඒතර ඕකෙන් 20ක් බැරිද එක සබ්ජෙක්ට් එකකට තනියෙන් වැඩ කර තනියෙන් රිවිෂන් එකේ පන්ති ඉගෙන ගන්න වෙලාව ඊට අදාළ නැහැ. තමන් තනියෙන් කරනවා. ඒතර ඒ එකක් බැරිද කියලා නම් අහන්නේ මෙහෙමයි කරපෙවුන් ඉන්නවා. තරත් කරපෙවුන් ඉන්නවා. හැබැයි මට ඒක ගැරන්ට් කරලා කියන්න බෑ. මට අරකනම් ෂුවර් ඇන්ඩ් ෂුට් කියන්න පුළුවන්. ඉතින් මම අර කියන්නේ F එකට වඩා B එක කියන්නේ මහා ලොකු දෙයක්. ඇහෙන්න වටින දෙයක් F එකට වඩා. ඒකත් ලොකුයි. සහ F එක ඔය කාල සීමාවෙන් A වලට අරන් ගියපු ළමයිනුත් ඉන්නවා. හැබැයි උන් ඇවිල්ලා අර මං කියපු විදිහට පැය 15 20 නෙමෙයි මහා අසීමිත මහන්සියක් එක්ක වැඩ කරපෙවුන් මේ මිනිස්සු. එතකොට ඒක සමහරක් විට හැම කෙනාටම කරන්න බැරි වෙන්න පුළුවන්. කියන්නේ එහෙම ඉන්නවනේ එක එක ළමයි ඉන්නවනේ නිකන් නොකා නොබී වුණත් වැඩ කරන්න පුළුවන් උන් ඉන්නවා. හරි. අර එහෙම කරලා මේ කාලෙන් ඒ කරපු ළමයිනුත් ඉන්නවා. හරි. ඒතර මම ගැරන්ට් කරලා කියනවා B එකක් යන්න. S එකක් පුළුවන් ඒකක් කරන්න අනිවාර්යයෙන්. අර ওই කන්ඩිෂන්ස් යටතේ වැඩ කරනවා නේ. කියන්නේ හරි දේවල් ටිකක් සතියකට පැය 15ක් 20ක් සබ්ජෙක්ට් එකකට තනියෙන් දාලා කරවුත් හරි දේවල් ටිකක් නිකන් ඕන මොනවා හරි හිතන එකක් නෙවෙයි. ඕගොල්ලන්ට මේ S එකක් තියෙන මට්ටමේ ළමයෙකුට ඒ එකට යන්න. සහ ඊට අදාළ පේපර් ක්ලාස් එකේ මම දෙන ටාගට් එක තමයි A එකකට අදාළ ටාගට් එක. පේපර් ක්ලාස් එකේ ලකුණු 60 65 රේන්ජ් එකට එන්න. ඒකේ තේරුම තමයි ඔය විදිහට ඔයා ගිහිල්ලා විභාගේ හෙට ලිව්වත් ඔයාට ඒකක් එනවා. පේපර් ක්ලාස් එකේ පේපර් එක සාමාන්‍යයෙන් ලකුණු 65ට එන්න පුළුවන් කියන්නේ ඒකක් අනිවාර්යෙන් ඔයා හෙට අනිද්දා විභාගෙට ලිව්වත් එනවා. හරි. හෙට අනිද්දා නෙමෙයි විභාගේ තියෙන්නේ, තව ඊටත් මාස ගානකට පස්සේ තියෙන්නේ. ඒතර දැන් ඔයා 60ක රේන්ජ් එකක ඉන්නවා නම් ඔයාට මේ මාස දෙක වෙරෙද්දි සෑහෙන්න ඊට එහා දෙයක් කරගන්න පුළුවන්. හරි. ඒ නිසා මේ කරනව නම් කරන්න පුළුවන්. ඔයාට ගන්න තියෙන ඩිසිෂන් එකක්, තීරණයක්. සහ ඒක ගත්තා නම් එක හිතින් ඒකට වැඩ කරන්න. අර ගිය අවුරුද්දේ වෙච්ච වැරදි අඩුපාඩු ටික මේ අවුරුද්දේ වෙන්න දෙන්න කියන්නේ. ඕක තමයි කතාව.